ආයුබෝවන්. ඔන්න ඇන්තූරියම් ෆ්ලවර් හට් බලංගොඩ පාරිභෝගික ඔයාලට අපි අරගෙන ආවා විශේෂිත වූ පැකේජ් එකක්. මේකේ ෆ්ලෑෂ් වර්ග 4ක් සමග ඇන්තූරියම් වර්ග 8ක් ඔයාලට මිලට ගන්න පුළුවන් වගේම තමයි මේ පැකේජ් එකත් එක්ක දුර්ලභ කොරකාවෝ ශාකයක්, මව් ශාකයක් ඔයාලට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න අපේ කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. ඒ වගේම දැනටමත් අපිව ෆලෝ අප් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් YouTube එකෙන් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මම මේ දැන් ඔයගොල්ලන්ට පෙන්නගෙන යන්නේ මේ පැකේජ් එකේදී ඔයගොල්ලන්ට මිලට ගත්තොත් ඔයාලගේ පැකේජ් එකේ අන්තර්ගත වෙන වර්ග මොනවද කියන එක. ඉතින් මම මීට කලින් දැන් ෆ්ලෑෂ් වර්ග දෙකක් පෙන්නගෙන ගියා. ඔන්න දැන් මේ මම පෙන්නන්නේ ඩල් ගෝල්ඩ් රෙඩ් ෆ්ලෑෂ් එක. ඩල් ගෝල්ඩ් රෙඩ් ෆ්ලෑෂ් එක ගැන කතා කරනකොට ඉතින් මෙයා නිතර දෙවේලේ ඇන්තූරියම් මාකට් එකේදී හම්බ වෙන කෙනෙක් නෙමෙයි. ඉතින් මේ පැකේජ් එකෙන් ඔන්න ඔයාලට එයාවත් මිලට ගන්න පුළුවන්. අනිත් කෙනා තමයි variegated leaf purple anthurium. මේ මං ඔයාලට පෙන්නනවා වගේම මෙයාගේ පත්‍ර variegated නැත්නම් විචිත්‍ර පත්‍ර සහිතයි සහ එයාට පිපෙන්නේ හරිම ලස්සන දම් පාටක් සහ කොළ පාට බයි වෙච්ච මලක්. ඉතින් මම මේ දැන් පෙන්නගෙන යන්නේ පබළු කෙමේ සහිත ඇන්තූරියම් පවුලේ අල්ටිමෝ. ඊගාවට ලෙගන්සා මෙන්න මෙයා ඈත අතීතයේ ඉඳන් අපිත් එක්ක හිටියට දැන් නිතර දෙවේලේ මාකට් එකේ හම්බ වෙන්නේ නැති වර්ගයක්. අනිත් කෙනා තමයි ෂියරා ඔරෙන්ජ්. මෙයත් ඒ වගේමයි නිතර දෙවේලේ මාකට් එකේ හම්බ වෙන්නේ නැහැ වගේම තමයි ඉතාම දුර්ලභයි. අනිත් කෙනා තමයි නෙදර්ලන්ඩ් ඇන්තූරියම් වර්ගයක් වෙන ස්වීට් ලෙනි. හරිම ලස්සන මලක් මෙයාට තියෙන්නේ. මෙන්න මෙයා තමයි නිතර දෙවේලේ හමු නොවන දුර්ලභ කොරකාවෝ. ඉතින් මෙයාව ඔයාලට හම්බෙන්නේ පැකේජ් එක මිලට ගත්තම ෆ්‍රී. මම මේ නැවත වතාවක් පෙන්නන්නේ මේ පැකේජ් එකේ අන්තර්ගත වර්ග මොනවද කියන එක සහ පැකේජ් එක පිළිබඳව සවිස්තරාත්මක විස්තර ටික. ඔන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඔයාලා මිලට ගන්න යන පැකේජ් එක කොයි වගේ වර්ධන මට්ටමකින්ද තියෙන්නේ, කොයි වගේ කන්ඩිෂන් එකකද තියෙන්නේ කියන එක. මම පැහැදිලි වෙන්න වීඩියෝස් වගේම ෆොටෝසුත් වෙන වෙනම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මුලින් පැහැදිලි කිරීම වලට හරියට උවමනාවෙන් සවන් නොදුන්නා නම් ඔන්න මෙතනත් ඉහළින් මම පැකේජ් එකේ අන්තර්ගත වර්ග මොනවද සහ පැකේජ් එකේ කොස්ට් එක වෙන වෙනම වීඩියෝ එකට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ඔයාලා මිලට ගන්න යන 11000කට මිලට ගන්න යන පැකේජ් එක කොයිතරම් වටිනවද කියන එක ඔයාලට තහවුරු කරගන්න තමයි වෙන වෙනම මේ අදාළ පොට්ස් වීඩියෝ එකේදීම පෙන්නලා පැලවල වර්ධන මට්ටම කොයි විදිහද තියෙන්නේ කියන එක පෙන්නගෙන යන්නේ. ඉතින් මේ පැකේජ් එකට අන්තර්ගත වෙලා තියෙන වර්ගවල බහුතරයක්ම තියෙන්නේ වර්ධන මට්ටමින් වැඩි ශාක සහ ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පේන්නේ නැති අල්ටිමෝ ශාකේ කොළයක චූටි කහපාට පැල්ලමක් තියෙනවා. ඒ පැල්ලම මම වීඩියෝ එකටම පේන්න ඔයගොල්ලන්ට දුන්නේ. එතන ඒ යට පැත්තේ කොළේට පොහොර සහ බෙහෙත් වැඩිපුර මිශ්‍ර වීමක් වීම නිසා තමයි ඒ කොළේ කහ පාට වෙලා තියෙන්නේ. එහෙම නැතුව රෝගයක් නෙවෙයි. ඒකේ හින්දා තමයි මං ඒ කොළේ කඩලා දාන්නේ නැතුව තියලා තියෙන්නේ, ඇරලා තියෙන්නේ. මොකද ප්‍රභා සංශ්ලේෂණය පත්‍රයක් නැති වුණත් ශාකයට අඩුපාඩුවක් වෙන නිසා, මොකද ඒක රෝගයක් නොවන නිසා. ඉතින් ඔන්න පැකේජ් එකේ සියලුම විස්තර සවිස්තරාත්මක විස්තර පැහැදිලිව ඕගොල්ලන්ටම බලා ගන්න පුළුවන් වෙන්න මම වීඩියෝස් සහ ෆොටෝස් අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් පැකේජ් එකේ වටිනාකම ඔයගොල්ලන්ට තේරෙනවා නම්, ඒ වගේම නැවත වතාවක් වගාවට පිවිසීමක් කරනවා නම් මාකට් එකේ තියෙන නිතර දෙවේලේ හමු වන වර්ග, ඒ කියන්නේ තමන් වගා කරොත් එහෙම ඒවා නැවත වතාවක් මාකට් එකට නිකුත් කරපුවාම ඉල්ලුමක් තියෙනවද නැද්ද කියන අවබෝධය සහිත නම් ඔන්න නිතර දෙවේලේ මාකට් එක තුලින් හමු නොවන වර්ග මිලට අරගෙන ඒවා නැවත වගාවක් නැවත වගාව කරලා තමන්ට මාකට් එකට දෙන්න පුළුවන් අවස්ථාව සලස ගන්න හොඳ අවස්ථාවක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔන්න පහළින් කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න පැකේජ් එක. ඒ මොකද දන්නවද මේ පැකේජ් එක සාමාන්‍යයෙන් කුඩාම පැල නොවන නිසා ඔයගොල්ලන්ට වටින වර්ග වලින් හොඳ වර්ධන මට්ටමකින් අරගෙන යන්න හැකියාව තියෙනවා. මම මේ දැන් පෙන්නන්නේ ඔයගොල්ලන්ට මේ පැකේජ් එක මිලට ගත්තම ඔයගොල්ලන්ට හම්බ වෙන ෆ්‍රී ඔෆර් එකක් විදිහට හම්බ වෙන කොරකාවෝ ශාකය. ඉතින් මෙයා මදර් ප්ලාන්ට් එකක්. ඒ වගේම තමයි කොරකාවෝ නිතර දෙවේලේ අපේ මාකට් එකේ නැවත වතාවක් හම්බ වෙන්නේ නැති වර්ගයක්. මෙයා නෙදර්ලන්ඩ් වර්ගයක්. ඉතින් ඔන්න කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. අපේ Facebook profile මොනවාද, ඒ වගේම pages මොනවාද, YouTube channel එක මොකද්ද කියන එක මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඇන්තූරියම් ෆ්ලවර් හට් බලංගොඩ YouTube channel එක. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මතක ඇතුව ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න සහ FB profiles වලින් උදයන්ගෑන හර්ෂි FB profile එක වගේම ඇන්තූරියම් ෆ්ලවර් හට් බලංගොඩ pages වගේම ප්‍රොෆයිල්ස් ඔයාලා ෆලෝ අප් කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා මතක ඇතුව ෆලෝ අප් කරලා තියාගන්න. මේ වගේ චාන්සස් මිස් වෙන්න දෙන්න එපා. එහෙනම් ගිහින් එන්නම්. පැකේජ් එකේ වටිනාකම තේරෙන කෙනෙක් ඉන්නවා නම් බල බල ඉන්න එපා, කතා කරන්න. මොකද මේ වගේ පැකේජස් එකයි ඔයගොල්ලන්ට ලබා දෙන්න තියෙන්නේ.